ආයුබෝවන් ළමයි කම්පියුටර් නෙට්වර්ක්ස් ගාන කතා කරන අපේ ලෙසන් සීරීස් එකේ 6 වෙනි පාඩමට හැමෝටම ආදරෙන් පිළිගන්නවා. අද අපි ගොඩක් ඉන්ටරෙස්ටිං ටොපික් එකක් ඒ කියන්නේ data link layer එක සහ error detection ගැන කතා කරන්න යන්නේ. බේසික් නෙට්වර්ක්ස් ගැන ඉගෙන ගන්න ළමයිට මේක ගොඩක් වැදගත් වෙයි. එහෙනම් අපි පාඩම පටන් ගමු. පොඩ්ඩක් හිතාලා බලන්න අපි පෝස්ට් ඔෆිස් එකෙන් ලියුමක් යවනවා කියලා. ලියුමේ එන්වලප් එක ඩැමේජ් වුණොත් එහෙමත් නැත්නම් ඇඩ්‍රස් එක වරදියට ලියලා තිබුණොත් මොකද වෙන්නේ? පෝස්ට් ඔෆිස් එකෙන් එක හරියට හැන්ඩල් කරන්න ඕන නේද? අන්න ඒ වගේ තමයි කම්පියුටර් නෙට්වර්ක්ස් වලත් data යවනකොට errors එන්න පුළුවන්. මේ errors ඔල්ලගන්න එක සහ data හරියට deliver කරන්න එක තමයි අද අපි කතා කරන data link layer එකේ main job එක. අද පාඩමේ road map එක මේ විදිහටයි. data link layer basics වල ඉඳලා ethernet frame එක අතුලේ තියෙන්නේ මොනවද, devices හොයාගන්නේ කොහොමද, errors catch කරන්නේ කොහොමද සහ network collisions කියන්නේ මොනවද කියලා අපි බලනවා. බය වෙන්න එපා, මේ structure එක නිසා exam questions වලට answer කරන්න මරා ලේසි වෙයි. පළවෙනි කොටස data link layer basics. මේක තේරුණාද කියලා අපි basic එකෙන්ම පටන් ගමු. data link layer එක කියන්නේ network එකක local delivery van එකක් වගේ. එකෙන් කරන්නේ එක node එකක් ඉඳලා adjacent node එකකට, ඒ කියන්නේ ළඟම තියෙන device එකකට datagrams pass කරන එක. Ethernet හරි Wi-Fi හරි use කරලා මේ reliable local delivery එක කරන්නේ මේ layer එකෙන්. ඒ විතරක් නෙමෙයි, data frames වලට packet කරන්න එක සහ error detection කරන්නෙත් මෙතනදී තමයි. So, the crucial point is මේක තමයි local link එක successfully maintain කරන්නේ. දෙවෙනි කොටස inside an Ethernet frame. දැන් අපි අපේ network envelope එක අතුලේ තියෙන්නේ මොනවද කියලා බලමු. Ethernet frame එකගේ structure එක ගත්තොත් මේකේ තියෙන preamble කියලා 8 bytes field එකක්. ඒක නිකන් market stamp එකක් වගේ. receiver ට frame එක පටන් ගන්නවා කියලා කියන්න synchronization වලට use වෙන්නේ. ඊට පස්සේ destination සහ source ගේ MAC addresses තියෙනවා. හරියටම ලියුමක address එක වගේනේ. අන්තිමට checksum කියලා 4 bytes field එකක් තියෙනවා. data එක damage වෙලාද කියලා check කරන්නේ මේකෙන්. මෙතනදී වෙන්නේ actual data එක, ඒ කියන්නේ අපි යවන payload එක sender සහ receiver ගේ MAC addresses එක්කම හරියට wrap වෙන එක. නිකම් address කරපු envelope එකක් අතුලේ ලියුම තියෙනවා වගේ. මේ විදිහක frame එක හැදෙනවා තමයි ඒක wire එක දිගේ යන්න ලෙස්ති වෙන්නේ. පොඩ්ඩක් ඉන්න. අපි MAC address කියලා ලොකු word එකක් use කරා නේද? ඒත් MAC address එකක් කියන්නේ එතට මොකද්ද කියලා හිතලා බලලා තියෙනවද? පොඩ්ඩක් try කරලා බලන්න ඒක මොකද්ද කියලා හිතාගන්න. තුන්වෙනි කොටස finding devices. ඒ කියන්නේ MAC addresses. devices කොහොමද මේ layer එකේ එකිනෙක හොයාගන්නේ කියලා අපි බලමු. MAC address එක කියන්නේ media access control address එක. මේක 6 byte field එකක්. Ethernet communication වෙලාදී මේක අනිවාර්යෙන්ම ඕන වෙනවා. මොකද network එකක device එකක precise home address එක වෙන්නේ මේ MAC address එක. මේකෙන් තමයි frame එකක direct sender සහ receiver කවුද කියලා හරියටම identify කරන්නේ. හරියට බලුවොත් normal devices කතා කරන්නේ IP addresses වලින් උනාට Ethernet එකෙන් data යවන්න MAC address එක ඕන වෙනවා. ඒක හොයාගන්නේ ARP නැත්නම් Address Resolution Protocol එකෙන්. මේක නිකන් ක්ලාස් එකක් ළඟ එකෙන් මේ IP එක කාගේද කියලා ලොකු සද්දෙන් අහනවා වගේ වැඩක්. Step 1 විදිහට sender broadcast කරනවා ARP request එකක්. ඊට පස්සේ ඒ IP එක තියෙන target device එක එයාගේ MAC address එක කියලා reply කරනවා. මර simple නේ. හතරවෙනි කොටස catching errors. ඒ කියන්නේ parity ගැන. කලින් ලියුමේ කතාවට අයත් ගියොත් data එක යද්දී noise නිසා corrupt වුණොත් අපි කොහොමද ඒක හොයාගන්නේ කියලා මෙතනදී බලමු. error detection වලදී use කරන basic method එකක් තමයි parity bit කියන්නේ. exam එකදී මේ වගේ හිතන්න පුළුවන්. මේකේ ಜಾති දෙකක් තියෙනවා. even parity සහ odd parity. even parity වල කරන්නේ data එකේ තියෙන එක ඉලක්කම් ගානේ ඉරට්ට සංඛ්‍යාවක් නැත්නම් even number එකක් කරන්න තවත් bit එකක් එකතු කරන එක. උදාහරණයක් විදිහට 1 දක්වා 1 1 වල 1 ඒවත් 3ක් තියෙනවා. ඒකේ even කරන්න තව 1 එකක් එකතු කරලා 1 දක්වා 1 1 කරනවා. odd parity වලදී කරන්නේ ඒක ඔත්තේ සංඛ්‍යාවක් කරන එක. මේ මත් එක ගොඩක් clear නේද? අපි පොඩ්ඩක් question එකකින් බලමු. මේ වගේ past paper thinking ප්‍රශ්නයක් එන්න පුළුවන්. parity bit එකකට පුරුවන්ද එක පාරට errors දෙකක් වුණොත් ඒක detect කරන්න. පොඩ්ඩක් මේ වෙලාවේ හිතලා බලන්න මේ math එකත් එක්ක ඒක කරන්න පුරුවන්ද කියලා. උත්තරේ තමයි බා. parity method දෙකට errors දෙකක් එකට වුණොත් detect කරන්න බෑ. මොකද්ද? bits දෙකක් එකපාරට flip වුණොත් total count එක ආයෙත් කලින් තිබුණ පරිදි even හරි odd හරි වෙලා guard එකෙන් රිංගලා යනවා. ඒකයි මේ method එකේ තියෙන ලොකු weakness එක.
මේක නිසා තමයි CRC නැත්නම් cyclic redundancy check වගේ advanced methods වලට යන්න වෙලා තියෙන්නේ. පස්වෙනි කොටස network collisions. දැන් errors ගැන කතා කළා ඇති. delivery van දෙකක් එකපාර හන්දියක crash වුණොත් වගේ දෙයක් network එකේදී වුණොත් මොකද්ද වෙන්නේ කියලා අපි මෙතනදී බලමු. මේක නිකන් ට්‍රැෆික් ලයිට්ස් නැති බිසි හඬියක වාහනයක් එලවනවා වගේ වැඩක්. එකම බ්‍රෝඩ්කාස්ට් channel එකේ devices දෙකක් එකපාරට කතා කරන්න ගියොත් crash වෙනවා. මේක handle කරන්නේ මේ steps වලින්. පළවෙනි එක transmit කරන්න කලින් listen කරනවා channel එක free ද කියලා. දෙවෙනි එක collision එකක් වුණොත් ගමන්ම stop කරනවා. තුන්වෙනි එක ඊට පස්සේ අනිත් හැමෝටම alert කරන්න jam signal එකක් හරි horn එකක් හරි ගහනවා වගේ network එකට signal එකක් යවනවා. හතරවෙනි එක අන්තිමට random වෙලාවක් wait කරලා ආයෙත් try කරනවා. එක්කෙනෙක්ට එක random වෙලාවක් නිසා ආයෙත් crash වෙන එක ගොඩක් අඩුයි. හයවෙනි කොටස exam practice questions. Okay. දැන් අපි අපේ final checkpoint එකට ආවා. ඉගෙනගත්තු දේවල් test කරන්න time එක. අපි ඉක්මනට exam style recap එකක් කරමු. පළවෙනි ප්‍රශ්නය Ethernet frame එකක preamble එකේ main purpose එක මොකක්ද? හිතන්න පොඩ්ඩක්. උත්තරේ තමයි synchronization. එකෙන් තමයි receiverට frame එකක් start එක recognize කරන්න සහ clocks match කරගන්න උදව් වෙන්නේ. දෙවෙනි ප්‍රශ්නේ original data එක 10.1.1 නම් even parity apply කරලාට පස්සේ එක කොහොමද පෙන්වන්නේ? උත්තරේ තමයි 10.1.1. මොකද 10.1.1 වල එකේ ඒවා තුනක් තියෙනවා. ඒක even number එකක් කරන්න අපි තව එක bit එකක් add කරන්න ඕන. එතකොට total එක 4යි. ඒ කියන්නේ ඒක even. තුන්වෙනි ප්‍රශ්නය collision එකක් වුණාම ඒ devices වලට තියෙන immediate next step එක මොකක්ද? උත්තරේ තමයි ඒ වෙලාවේ transmit කරන්න එක stop කරලා අනිත් අයට alert කරන්න jam signal එකක් යවන එක. එකෙන් තමයි damage එක control කරන්නේ. නියමයි? Great job. ඉන්ටර්නෙට් යනකොට මේ process එක තත්පරයකට මිලියන් ගණක් වෙලා තියෙනවා කියලා පොඩ්ඩක් හිතලා බලන්න. invisible lightning fast coordination එක මර interesting නේද? මේ concepts exam එකට විතරක් නෙමෙයි. technology එක වඩ කරන විදිහ තේරුම් ගන්නත් ගොඩක් වඩගත්. දිගටම ඉගෙන ගන්න. තවත් explainer එකකින් අපි හම්බ වෙමු. අයුබෝවන්.